right චතුරංග පළවෙනි ප්‍රශ්නෙට යන්න කලින් මම අහන්න කැමති මොකද හිතෙන්නේ අවුරුදු 15කට 20කට වගේ පස්සේ පරණ යාළුවෝ ටික අයින් දැක්කම get together එක එකතු කරගන්න බැරුවනේ හිටියේ කට්ටියට මම හිතන්නේ පළවෙනි දේ විශේෂයෙන්ම බොහොම ස්තුතියි අද පැමිණියට සහ අපි විවිධාකාරයෙන් සම්බන්ධ වුණා යාළුවෝ විදිහටත් සම්බන්ධ වෙලා තියෙනවා විවිධ අවස්ථාවලදී කැම්පස් එකේ කනෙක්ෂන් එක නිසා විවිධ වැඩවලදී නේද මේ අපි හම්බෙලා තියෙනවා ඉතින් මේක වෙනස් වැඩක් නේ ඉතින් අපි අපේ බැච් එකෙන් මම හිතන්නේ ගොඩක් දෙනෙක් දේශපාලන සම්බන්ධ වුණා කියලා ඉතින් බැනුම් අහගෙන ලැජ්ජ වෙලා මම තමයි ඉතින් ආවේ හැබැයි අපි ආපු ගමන ගැන අපිට සතුටුයි අපි එක මතයක හිටියා මේ රට වෙනස් කරන්න පුළුවන් කියන මතේ ඉතින් ඒක ඉදිරි පියවරක් අරන් දෙනවා ඉතින් ඒ වෙනසත් එක්ක ඒක තව දුරටත් මේ රටේ යථාර්ථයක් කියලා හිතමින් අද මෙතනට ආපු හැමෝටම මම රසන්ද ස්තුතිවන්ත වෙනවා ඒ වගේම විදේශගත වෙලා ඉන්නවා අපේ බැච්මේට්ස්ලා ගොඩක්. ඉතින් මම හිතනවා ඒගොල්ලොන්ටත් ඒ කලකිරීමෙන් තමයි ඒගොල්ලෝ ගියේ. එහෙම නැත්නම් අපේ රට ආදරේ නැති හින්දා හෝ නිදහස් අධ්‍යාපනයේ වගකීමක් නැති නිසා නෙමෙයි. ඒගොල්ලොන්ටත් මේ රටේ ඉන්න බැරි කර. ඉතින් අපි කට්ටිය ඉන්න කට්ටිය මහන්සි වෙලා ඒගොල්ලන්වත් අවුරුදු කීපයකින් මෙහාට ආපහු ගෙන්න ගමු කියන ආරාධනාව තමයි මට කරන්න තියෙන්නේ. ස්තුතියි අපි ඇත්තටම ආඩම්බරයි චතුරංග බේසින් යන සහෝදරයා දෙසිසිත තත්ත්වය ගැන. හොඳයි අපි ප්‍රශ්න වලට යමු. මම හිතන්නේ අපි ඔබ එන්න කලින් සමීක්ෂණයක් කරා අපේ පැමිණි කට්ටියත් එක්ක ඔබට තිරේ දිස්සන වැටි පළවෙනි ප්‍රශ්නය. අපි අහුවේ ජාතික ජනබලවේගයේ නව රජයේ විසින් මූලිකත්වය දෙන්නේ මොන ආර්ථික විචලනයන් වලටද කියලා විචල්‍ය වලටද කියලා. ඇත්තටම ප්‍රේක්ෂකාගාරයේ උත්තරය තමයි මූලිකත්වය දෙන්න ඕනේ ආර්ථික වර්ධන වේගය වැඩි කිරීම 110කට වඩා ආර්ථික වර්ධන වේගයක් ඇති කර ගැනීම තමයි ප්‍රේක්ෂකයන්ගේ තීරණය. ඒ සමගින් මම අහනවා ප්‍රශ්නයක් මම කියන්නේ චතුරංග ඔබ මැතිවරණ වේදිකාවේ සහ මූලිකධම්ම ජාතික ජනබලවේගයේ නියෝජනය කරේ කර්මාන්ත ප්‍රතිපත්තිය වෙනුවෙන්. ඔබේ මූලික අරමුණ වෙන්නේ ශ්‍රී ලංකාවේ කර්මාන්ත ප්‍රතිපත්තියක් ඇති කරලා එය නව රජය යටතේ ප්‍රායෝගිකීකරණය කිරීම තමයි ඔබගේ ප්‍රධාන අරමුණ වශයෙන් අපි දැක්කේ පහුගිය රැස්වීම් කීපෙදීම ඒ වගේම ඔබ අද කතා කරේ සම්බන්ධයෙන්. කර්මාන්ත ශාස්ත්‍රය ශ්‍රී ලංකාවේ ජාතික නිෂ්පාදනය 130ක් විතර දායකත්වය ලබා දෙනවා ඩොලර් බිලියන 24ක් විතර. මම කියන්නේ ප්‍රධාන කර්මාන්ත වශයෙන් අපි දැනගෙන ඉන්නේ අපරල් ඔබ අවුරුදු 15කට ආසන්න කාලයක් අපරල් ශාස්ත්‍රයේ රැකියාවක් කර වෘත්තීය වේදිකෙක්. ඔබ සතුටු වෙනවද අද ලංකාවේ තිබෙන මේ කර්මාන්ත ශාස්ත්‍රය ඇති කරගෙන තිබෙන දියුණුව පිළිබඳ? එහෙම නැත්නම් ඔබ දකින ප්‍රධාන තර්ජනයන් මොනවාද මේ කර්මාන්ත ශාස්ත්‍රයේ අද මේ තියෙන තත්ත්වය සම්බන්ධයෙන්? ඇත්තටම පළවෙනි දේ ගත්තොත් එහෙම අපි කර්මාන්ත නිෂ්පාදන කර්මාන්ත සහ සේවා කියලා ගත්තොත් අපි මේ මික්ස් එක තාමත් අපි වැඩිපුර තියෙන්නේ නිෂ්පාදන අංශය. සේවාංශය වැඩ ගොඩක් දියුණු වෙලා නැහැ. සේවාංශය තියෙන්නේ කර්මාන්ත මත පදනම් වෙලා. ඒ කියන්නේ බැංකු සේවාව තියෙන්නේ කර්මාන්ත මත පදනම් වෙච්ච බැංකු සේවාවක්. ඉන්ෂුරන්ස් සර්විස්, ෆ්‍රේට් සර්විස් ඔක්කොම ගැට ගැහිලා තියෙන්නේ දැනට තියෙන නිෂ්පාදන කර්මාන්ත මත. ඒතොර ඇඟලුම් කර්මාන්තය වගේ කර්මාන්තයක් ගත්තොත් ඕනේ මොනෑම කර්මාන්තයක් කෘෂි කර්මාන්තය ඇඟලුම් කර්මාන්තය ඊළඟට අපේ ඇසෙම්බලි කර්මාන්ත තියෙනවා මේ එකක්වත් නිෂ්පාදන කර්මාන්ත විදියට ඒගොල්ලන්ගේ ෆුල් පොටෙන්ෂල් එකට ගිහින්නේ නැහැ අර මම මුලින් කියපු කාරණේ මත එක පැත්තකින් අපේ ප්‍රොඩක්ෂන් කොස්ට් එක එන්න වැඩි වෙනවා ඉතින් ඒක අර්බුදයකට ලක් වෙලා තියෙනවා ඊට පස්සේ අපේ ඉන්පුට් සෝසස් සම්පූර්ණයෙන් බිඳවට්ටලා තියෙනවා. දැන් උදාහරණයක් විදිහට කිව්වොත් අපි තේපොල් රබර් කියන සාම්ප්‍රදායික කර්මාන්ත තුන කියන්නේ නිෂ්පාදන තුන ලංකාවේ තිබ්බා. නමුත් මෑතක් වෙනකොට ඒ කර්මාන්ත තුනේ අගය එකතු කිරීමේ පැත්තට අපි ගියා. කියන රබර් කර්මාන්තයේ අගය එකතු කිරීම පැත්තට ගිහිලා ලෝකේ ඉතාමත් සුවිශේෂී රබර් නිෂ්පාදන ලංකාවේ කරනවා. හැබැයි රබර් නිෂ්පාදන ටික කරනකොට රබර් ගස් ටික නැති වෙනවා. කියන්නේ input raw material එක නැති වෙනවා. කියන්නේ අපේ value addition එක 165ක් තිබ්බ value addition එක. දැන් 135කට වැටිලා. ඒ කියන්නේ අපේ රටේ සැලැස්මක් තිබ්බේ නැහැ. අර යෙදවුම් ටිකත් පළදා විදිහට ගන්න. පොල් කර්මාන්තෙත් එහෙම. පොල් ආශ්‍රිත ඉතා විශාල ඉල්ලුමක් තියෙනවා
අගය එකතු කළ කර්මත්. නමුත් පොල් ගෙඩි දැන් නැහැ. තේ කර්මාන්තයත් එහෙම. එතකොට අපිට දකින්න දේ තමයි මේ අපේ තිබ්බ විභවයන් ටිකේ තාක්ෂණය ගෙනලා ඵලදායීතාවය වැඩි කරගත්තේ නැහැ. දැන් අනුබුදයට ලක් වෙලා තියෙනවා. අපි ඇඟලුම් කර්මාන්තය සලසන්න කියපු ඉඳ මම හිටපු ඉඳත් මම දන්නවා. ඇඟලුම් කර්මාන්තය දැන්ට තියෙන තැන ගත්තොත් අපි බිලියන 5ක් අපනයනය කරාට බිලියන 3.5ක් රෝ මටීරියල් ගෙන්නනවා. ඒතර ඇඟලුම් කර්මාන්තය අපි බිලියන 5 රැඳෙනවා. අපි තමයි ලෝකේ ආසියාකරේ මුලින්ම ඇඟලුම් කර්මාන්ත පටන් ගත්තේ. ඒතර අනික් රටවල් බිලියන 45, ඉන්දියාව බිලියන 150, බංග්ලාදේශ 55කට යනකොට අපි පහේ නැවතිලා ඉන්නේ. මේකට ප්‍රධානම හේතුව තමයි අපිට බෑක්වර්ඩ් ඉන්ටිග්‍රේෂන් එකක් නැහැ. ඒතර අපි අගේ කොච්චර එකතු කරත් වැඩක් නැහැ. අපිට සමස්ත මේ කියන්නේ net income එක මදි. ඉතින් ඊට එහා ගිහිල්ලා අපිට දැන් තියෙනවා value addition එක ගොඩක් කරන්න පුළුවන් කර්මාන්ත ලංකාව ඇතුලේ raw material උත් ලංකාවේ value addition එකත් ලංකාවෙන් වෙන. එතනින් එහා ගිහිල්ලා දැනටත් establish වෙලා තියෙනවා assembly වගේ කර්මාන්ත, boat building වගේ කර්මාන්ත. ඉතින් exports පැත්තෙන් ගත්තොත් 4000 ගණනක් තියෙනවා institutions නැත්නම් organizations exports කරනවා. ඉතින් අපිට සතුටු වෙන්න බෑ. මොකද අපේ මේ කර්මාන්තවල අපනයන වේගය නැත්නම් මේ අපනයන වල ගුණාත්මක භාවය අපනයන වලට අවශ්‍ය කරන තාක්ෂණය අපිට බද්ධ කරගන්න බැරි වෙලා තියෙනවා කෘෂිකනේ. ඉතින් 106ක ආර්ථික වර්ධනය වේගය අපි සූදානම් කරලා තියෙන වැඩපිළිවෙල 6.5කට වඩා ආර්ථික වර්ධන වේගයක් ගන්න. හැබැයි මේ අවුරුද්ද මේ මුල් මාස 6-7 තියෙන්නේ consolidation, stabilization. එතනින් පස්සේ තමයි growth pace එක ගන්න ඕනේ. ඒකට මැදිහත් වීමක් දැඩි මැදිහත් වීමක් රාජ්‍යාංශයෙන් සිද්ධ වෙනවා. ඔබ මතු කළ එක කාරණාවක් තමයි ගැටලුවක් තමයි කර්මාන්ත අංශයේ දියුණුවට තිබෙන ඉන්පුට් කොස්ට් එක. ඒකේ ප්‍රධාන එකක් තමයි මම කියන්නේ එනර්ජි කොස්ට් එක. ඔබලගේ රජයේ යටතේ ඔබ කෙසේද දුවා මීට පෙර රැසින් පරිදි ජනාධිපතිතුමා ප්‍රකාශ කරනවා එනර්ජි කොස්ට් එක 120කින් 30කින් අඩු කරනවා කියන එක. ඒ සම්බන්ධයෙන් ඔබගේ රජයේ තුල තිබෙන ප්‍රතිපත්තිය කුමක්ද? ඇත්තටම ලංකාවේ එනර්ජි කොස්ට් එක අඩු කරගන්න කොච්චර පුළුවන් වුණත් අපි ඒ ජාතික සැලසුම් පහුගිය අවුරුදු 5ෙම දියත් කළා නැහැ. සැලසුම් තිබ්බට ක්‍රියාත්මක වෙලා නැහැ. ඒතර අපේ දැන් තියෙන ටාගට් එක තමයි renewable energy. එහෙම නැත්නම් සූර්ය බලය සහ සුළං බලය ආශ්‍රිත විදුලි ජනනය ඒ මික්ස් එක වැඩි කරන්න. දැන් අපිට තියෙන්නේ පුනර්ජනනීය බල ශක්තිය විදිහට ජල විදුලි බලය තියෙනවා. ඊළඟට තියෙන්නේ තර්මල්. ඊට පස්සේ ඒ මික්ස් එක වෙනස් කරගන්න නම් අපි තවත් renewable energy low cost energy grid එකට add කරන්න ඕනේ. ඉතින් අපි මුල් අවුරුදු දෙකේ සූර්ය බලය තමයි අපේ මූලික අරමුණ වෙන්නේ. ඒතර සූර්ය බලය හරහා ඒ grid එකට ඇති වෙන add වෙන ප්‍රමාණයෙන් average cost එක පහළට එනවා. ඊට පස්සේ සුළං බලය ආශ්‍රිතව ලංකාව වගේ 16 ගුණයක් අපිට සුළං බල විභවයක් තියෙනවා. ඉතින් ඒ සඳහා අපි දේශීය විදේශීය ආයෝජන කැඳවනවා. ඒක හරහා අපිට සමහර ලාවට එක කාලයක බල ශක්තිය විකුණන්නත් පුළුවන්. ඉතින් අපි ඒ ක්‍රියාවලිය හරහා තමයි average cost එක 0.713 කියලා ඩොලර්ස් ඒ කියන්නේ ඩොලර් 7.13ක වගේ තැනක තියෙන. ඒක ඩොලර් 7.8ට වගේ ගෙන්නන්න තමයි අපේ plan එක තියෙන්නේ. ඉතින් ඒක කරන්න පුළුවන්. ඒකට විධිමත් සැලැස්මක් ඕනේ. රාජ්‍ය සහ පෞද්ගලික අංශ එකතු වෙන්න ඕනේ කරන්න. ඉතින් ඒ සඳහා අවශ්‍ය පිඹුරුපත් සකස් කිරීම තමයි රජයක් විදිහට අපි කරන්න බලාපොරොත්තු වෙන්නේ. 7-8 කියනකොට අපේ කට්ටිය හිතන්න පුළුවන් හෙටම ඕක 7-8 වෙයිද කියන එක. ඒකෙන්ද අපි කොහොමද කාල සීමාව කොහොමද රජයේ අපිට අවුරුදු 3ක විතර plan එකක් තියෙන්නේ. ඉතින් අපි ඒක continuous improvement එකක් නේ 13 ඉඳලා 8ට එකපාරට එන්නේ නැහැ. අපි mix එක වෙනස් කරන තරමට තමයි energy වෙන්නේ. ඒ වගේ energy reallocation methodologies කීපයක් අපි හිතලා තියෙනවා. දැන් අපේ දුප්පත් මිනිහත් රුපියල් 78 ගානේ ගෙවන්න වෙලා තියෙනවා. ඒ වගේම ගත්තොත් අපේ ඉන්ඩස්ට්‍රීස් උත් එහෙමයි. සමහර ඉන්ඩස්ට්‍රි high energy consume කරන ඉන්ඩස්ට්‍රි, ටයිල් ඉන්ඩස්ට්‍රි වගේ ගත්තා. ඒගොල්ලොත් consume කරන්නේ 40 ගානේ එකක්. ඉතින් ඒ වගේම නිෂ්පාදන ආයතන වලට roof මේ solar investments වලට ආණ්ඩුව උදව් කරලා ඒගොල්ලෝගේ energy cost එක තව පහළට ගේන්න වැඩපිළිවෙලක් අපි හිතන් ඉන්නවා. ඉතින් අර ඉන්ඩස්ට්‍රි එකත් බලන්න ඕනේ. ඉතින් ටික කාලයක් යයි මේකේ සම්පූර්ණ මේක ගන්න. ඉතින් බල ශක්තිය කිව්වහම
විදුලි බලය විතරක් නෙමෙයිනේ. ෆුවලුත් තියෙනවා. ෆුවල් ගත්තාම ඒක අඩු කරන්න පුළුවන් එකම ක්‍රමය තමයි ලෝකේ පිරිපහදුවක් ගේන. එක්ක ආණ්ඩුවෙන් එහෙම නැත්නම් පෞද්ගලික ආයෝජනයක් විදිහට ලංකාවට පිරිපහදුවක් ගෙනාවොත් තමයි අපිට ඔය තියෙන ෆුවල් කොස්ට් එක අඩු කරන්න පුළුවන්. වෙන ක්‍රමයක් ෆුවල් කොස්ට් එක අඩු කරන්න නැහැ. කර්මාන්ත ශාස්ත්‍රයේ වින්හින්ද මම මේ ප්‍රශ්නයත් යොමු කරන්නම්. ඔබ මතක තවත් කාරණයක් තමයි සුළු හා මධ්‍ය පරිමාණ කර්මාන්ත කරුවන් ශක්තිමත් කිරීම. එය මම හිතන්නේ 70% වගේ ශ්‍රී ලංකාවේ ජාතික නිෂ්පාදනයෙන් ලැබෙන සුළු හා මධ්‍ය පරිමාණ කර්මාන්ත කරුවන් ඔවුන් නගා සිටුවීමට ඔබගේ රජය සහ ඔබගේ ප්‍රතිපත්ති මොනවාද? ඔබ මතු කරා කාරණයක් ඩෙවලොප්මන්ට් සම්බන්ධිත බැංකුවක් වශයෙන් මම කැමති දැනගන්න සම්බන්ධිත බැංකුවක් කෙසේද ඔබලා සූදානම් වන්නේ ලංකාවේ ආරම්භ කරන්න සහ ඊට එය ඉම්ප්ලිමන්ට් කරන්න බලාපොරොත්තු වෙන්නේ කෙසේද කියලා. පළවෙනි එක තමයි ලංකාවේ සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාර වලට වැඩපිළිවෙලක් නැති නිසා නැති නිසා තමයි මේ වෙනකොට සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාර සමස්තයම අර්බුදයට ලක් වෙලා තියෙන්නේ. ඇත්තටම ගත්තොත් 123 දෙනෙක් විතර සියදිවි හානි කරගෙන තියෙනවා. මොකද තමන් සුළු හා මධ්‍ය පරිමාණ ගොඩක් කොලැටරල් තියන්නේ බිස්නස් එකේ ඇසට් එක නෙමෙයි, ගෙදර වත්ත නැත්නම් ගෙදර ඉඩම ඉන්න ගේ. ඉතින් මයික්‍රෝ පැත්තෙන් ගත්තොත් ඉතින් ඒගොල්ලෝ ඔක්කොම මේ අර්බුද තුනක් නේ ඊස්ට් ඇටැක් එක, කොවිඩ් එක, ඊට පස්සේ ඉකොනොමි මේ ඩොලර් ක්‍රයිසිස් එක මම පාවිච්චි කරන්නේ ඉකොනොමික් ක්‍රයිසිස් කියන වචනේ. ඩොලර් ක්‍රයිසිස් එක ඒ තුනින්ද දැන් වැටිලා තියෙන්නේ හොඳටම. එතකොට මේගොල්ලෝ රිකවර් කරන්නත් අපිට ස්ථායීකරණය කරගන්නත් අලුත් ආණ්ඩුවට මැදිහත් වීමක් කරන්න වෙනවා. ඉතින් ඒ සඳහා අවශ්‍ය කරන සාකච්ඡා මේ වෙලාවේ වෙනවා. කොහොමද මේ non-performing loan 350 billion non-performing loans වලට කොච්චර සහනයක් ආණ්ඩුව පැත්තෙන් දෙනවද? කොච්චර සහනයක් අපිට පෞද්ගලික බැංකු වලින් ගන්න පුළුවන්ද? කොච්චර දුරට මේක රීෂෙඩියුල් කරලා දෙන්න. මොකද අපේ අරමුණ තමයි දැනට ව්‍යාපාර කරන අයව පවත්වාගෙන යන්න ඕනේ. අලුතෙන් අය පටන් ගන්න ඉස්සෙල්ලා. ඊට අලුතෙන් ව්‍යාපාර පටන් ගද්දි ප්‍රතිපත්තිය තියෙන්නේ අර ජාතික සැලැස්ම හැදෙනවා මොන කර්මාන්තද අපි ඉස්සරහට යන්නේ, ඒවට මොනවද තියෙන ඉන්සෙන්ටිව්ස් කියන එක විසිබල් වෙනවා. ඒතකොට ඒ ඉන්ෆර්මේෂන් ටික තමයි අපි පහලට දුන්නම ඒ ඩේටාබේස් එක බේස් කරලා තමයි අලුතෙන් බිස්නස් පටන් ගන්න ඉන්නේ. එතකොට ඒගොල්ලෝගේ ඔපචුනිටි එක නැත්තම් පොටෙන්ෂල් එක නැත්තම් සක්සස් වෙන්න තියෙන probability එක වැඩි වෙනවා පළවෙනි. ඊට පස්සේ ඒගොල්ලන්ට හම්බ වෙනවා රාජ්‍ය අංශය. දැන් අපිට ගොඩාක් රාජ්‍ය නිලධාරීන් ඉන්නවනේ. ඒ හරහා තාක්ෂණික දැනුම, ඒ කියන්නේ ෆයිනෑන්ස්, HR, මාකටිං, ඔපරේෂන්ස් කියන ටෙක්නිකල් නොලෙජ් එක අපි SME සෙක්ටර් එකට දෙන්න වැඩපිළිවෙලක් හදනවා. ඒ වගේම තමයි ඔය විශේෂයෙන්ම ඩෙවලොප්මන්ට් බැංක් concept එක කොහොමද කියන්නේ. දැන් ආණ්ඩුවට සල්ලි නැහැනේ. ආණ්ඩුව ඍණාර්ථකයක් තියෙන්නේ. මේ වෙනකොට අපිට සල්ලි ටිකක් තැන් වල තියෙනවා. ඔය විවිධ සංවර්ධන බැංකු ප්‍රමාණයක් තියෙනවා. රුහුණු බැංකුව, ඊළඟට RD regional development banks ටිකක් තියෙනවා. ඊට පස්සේ cooperative system එකෙත් ලොකු සංචිත ප්‍රමාණයක් තියෙනවා. ඒතර මේ ටික එකතු කරලා තමයි අපි හිතන්නේ මේ සහ විදේශ ආධාර කීපයකුත් එකතු කරගෙන තමයි සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාර වලට අඩු පිරිවැයට දිගු කාලින ණය දෙන්න පුළුවන් ක්‍රමයක් හඳුන්වා දෙන්න. ඒ වගේම රාජ්‍ය බැංකු දෙක හරහා එක සෙක්ටර් එකකට නැත්නම් එක ක්ලස්ටර් එකකට low cost long term capital දෙන විදිහක් සහ විශේෂයෙන්ම අපිට ඉතින් යෝජනාවක් කරන්න පුළුවන් පෞද්ගලික බැංකු වලට ඩෙවලොප්මන්ට් ආම් එකක් ඔන් කරන්න කියන එක. ඉතින් ඒ විදිහට තමයි මේක පටන් ගන්න වෙන්නේ. නමුත් අර දකුණු කොරියාවේ හරි බ්‍රසීලයේ වගේ ලොකු ඩෙවලොප්මන්ට් බැංක් එකක් හදාගන්න අපිට ටික කාලයක් යයි. මගේ පුද්ගලික අත්දැකීම නම් අපගේ බැංකු පද්ධතිය ගොඩක්ම ණය දෙන්නේ ඔබ කිව්වා වගේ අපකර මත. ඔවුන් කෑෂ් ෆ්ලෝ නැත්නම් මුදල් ප්‍රවාහ බලලා නෙවෙයි ණයක් දෙන්නේ. ඔබට වත්කමක් තිබෙනවා නම් ඔවුන් ණයක් දෙනවා. එම ණය ණය ගන්නගෙන කෙසේ පාවිච්චි කරනද හරියට බලන්නේ නැහැ. අපකරේ තියාගෙන ණය දෙනවා. ඒක තමයි මම හිතන්නේ ලොකු ප්‍රශ්නයක් වෙන්නේ මේ බැංකු පද්ධතියේ. මන්නේ ප්‍රතිපත්තියක් වශයෙන් රාජ්‍ය තීරණයක් ගත යුතුයි කෙසේද මේ බැංකු පද්ධතිය හරහා ක්‍රියාත්මක කරන්නේ කියලා. I think පොඩි දෙයක් එකතු කරන්න ඕනේ. ලංකාවේ තිබ්බනේ සංවර්ධන බැංකු ටික. National Development Bank, DFCC, NDB ඔහොම තිබ්බනේ. එතකොට එතන තිබ්බත් ප්‍රශ්න රසායන අර මගේ කතාවේදී කියපු කියන්නේ. ඒ කියන්නේ ecosystem එක හරියට නැතුව low cost capital දුන්නා කියලා
long term capital දුන්නා කියලා business success වෙන්නේ නැහැ. දැන් මුළු system එකම වැඩ කරනවා නම් තමයි අර බැංකුවේ success rate එකත් වැඩි වෙන්නේ. ඒතර ලංකාවේ අන්තිමට කටුක අත්දැකීම ජනතාවට තියෙන්නේ අපි ඔය collateral free loan scheme එකක් පටන් ගත්තා 2004 වගේ මම හිතන්නේ කර්මාන්ත අමාත්‍යාංශයයි ලංකා මහජන බැංකුව එකතු වෙලා ඒකෙදි තමයි ඔය ලක්ෂ 5ක අපරාහිත ණය දෙන පටන් ගත්තේ. ඒතර ලෝකෙත් තියෙන අත්දැකීම තමයි දැන් ඔය ග්‍රාමීණ කියන concept පැත්තත් පොඩි ණය ගන්න අය ගෙවනවා. ඒ කියන්නේ ණය චුට්ටක් ගන්න මනුස්සයා කොහොම හරි ඒක තමන් මහන්සියලා ගෙවනවා. එතකොට ඒ ක්‍රමය ඔය ආණ්ඩු මාරුවකට පස්සේ ලංකා පුත්‍ර බැංකුව කියලා ඔක හදාගත්තා. ඒතර ලංකා පුත්‍ර බැංකුවෙන් තමන්ගේ යාළුවන්ට ලක්ෂ 100න් එහා ණය දෙන පටන් ගත්තා. අර ලක්ෂ 5 ගානේ SME සෙක්ටර් එකට දෙන්න තිබ්බ සල්ලි ටික ඔක්කොම දුන්නා යාළුවන්ට ලක්ෂ 100 150 200. ඊට පස්සේ ඒ ලංකා පුත්‍ර බැංකුවේ non performing loans ගියා 137ට. බැංකුව ඔක තමයි අරමුද. ඒ කියන්නේ දූෂණයේ වංචාවත් එක්ක සංවර්ධන බැංකුව කරන්නත් බෑ වගේම තමයි ඊකෝසිස්ටම් එක හරිය නැත්තම්. ඒ කියන්නේ අනිකුත් සහායන් ව්‍යාපාර වලට රජයෙන් ලැබෙන්නේ නැත්තම් ඒ ව්‍යාපාර සක්සස් වෙන්න තියෙන chance එක අඩුයි. එතකොට රිස්ක් එක බැංකුවට අඩුයි. ඉතින් බැංකුවේ රිස්ක් එකත් අඩු කරගන්න නම් රාජ්‍ය මැදිහත් වීමක් සිදු කරන්න ඕනේ ව්‍යාපාර සංවර්ධනය සඳහා. පැහැදිලි. ඊළඟ ප්‍රශ්නාවලට යන්න කලින් මම කැමැති අවස්ථාව දෙන්න අපේ විද්‍යාර්ථීන්ට ජපුර සංසවයේ අපේ සහෝදර සහෝදරියන්ට ඔබට යම් කිසි ආකාරයක ගැටලුවක් තිබෙනවා නම් චතුරංගයෙන් අහන්න. විශේෂයෙන්ම කර්මාන්ත ශාස්ත්‍රයේ අපේ ඉන්නේ කර්මාන්ත ශාස්ත්‍රයේ නිසා ඔබට තිබෙනවා නම් ගැටලුවක් ඉදිරිපත් කරන්න පුළුවන් චතුරංග බේසින්නට. මුලින්ම චතුරංග සහෝදරයට සුබපතන පාර්ලිමේන්තුවට තේරීපත් වෙන්න වාසනාව ලැබෙන්නේ කියලා. මට ඇත්තටම ගැටලුවක් තියෙන එක්ස්පෝර්ට් ප්‍රොසීඩ් වැඩි කරගන්න ඉතින් දැන් ගොඩක් අපි එක්ස්පෝර්ට් ගියාට ඒවට සල්ලි එනවද නැද්ද කියන එක. කන්ට්‍රෝල් එක මෙකැනිසම් එකක් තියෙන දැන් නම් කරන්නේ නැහැ. දැන් මම අපිත් කම්පැනි එක්ස්පෝර්ට් කරනවා. හැබැයි බැංකින් එක කොහොම චෙක් වෙන්නේ නැහැ ඒක උන්දල් එනවද කියන එක. සමහර පාක් කරන එක වෙනවා. ගොඩක් කාට මම දැන් පාර්ලිමේන්තුව කතා කරනවා පාක් කරනවා කියලා. ඒ සම්බන්ධව මොකද තියෙන එන්නේ පොලිසිය එක. ඒක තමයි මං කිව්වේ අර සිලින්ඩරේට එහෙම කතිර ගහන්න එපා අය රවි කරුණායක වෙනවා කියලා. ඉතින් එතුමා තමයි ඔය අපේ තිබ්බ විනිමය පරිපාලන නීතිය වෙනස් කරලා ඒ කාලේ මේ proceeds ඔක්කොම මෙහෙට ගේන්න අවශ්‍ය නැහැ කියන නීති වෙනසක් කරේ. ඒතර ලෝකෙත් එහෙම ලිබරලයිස් කරලා තියෙනවා. හැබැයි හොඳ transfer pricing mechanism එකක් සහ රාජ්‍ය සහ ව්‍යාපාර අතර හොඳ විශ්වාසයක් තියෙනවා. අපේ රටේ වෙලා තියෙන්නේ විශ්වාසය බිඳ වැටලා තියෙන නිසා අවභාවිතා වෙලා තියෙනවා පහුගිය කාලේ. IT ශාස්ත්‍රය ගත්තොත් එහෙම සේවකයන්ට ගෙවන්න ඕන ඩොලර්ස් ප්‍රමාණය විතරයි එන්නේ. වැලියු ඇඩිෂන් එක එන්නේ නැහැ. ඊට පස්සේ මැනුෆැක්චරින් ඕගනයිසේෂන්ස් උත් කල්පනා කරා ආණ්ඩුව ආවහම තමන්ගේ සල්ලි ටික බ්ලොක් කරගන්න නිසා සිංගප්පූරුව ඩුබායි වගේ රටවල් වල තමන්ගේ හෙඩ් ඔෆිස් එක හදලා ඒකට මේන් ඉන්වොයිස් එක අරගෙන සබ් ඉන්වොයිස් එක ලංකාවට එවන්න. ඉතින් මේව අනික් රටවල් හරියට ක්‍රියාත්මක කරනවා. ඒකට අපිට ගේන්න ඕනේ transfer pricing mechanism එකක්. ඒ transfer pricing mechanism එක හරියට කෙරෙන ගමන් අපි ව්‍යාපාරවල අවශ්‍යතාවයත් රජේ තේරුම් ගන්නවා. ඒතර ව්‍යාපාරවල අවශ්‍යතාවය තියෙන්නේ සල්ලි පාක් කරලා හොරකම් කරන්න නෙමෙයි. ව්‍යාපාරවල අවශ්‍යතාවය තියෙන්නේ Tamanට ඕන වුණාම ඩොලර් ටික Tamanට ලැබෙන්න. Tamanගේ ප්‍රතිආයෝජනය නැත්නම් වෙනත් රටක ආයෝජනය කරන්න ඕන වුණාම ඒගොල්ලෝ ඒ කොමන් ප්ලෑන් එකට ආණ්ඩුව සහාය දෙනවා. කියන්නේ ඉන්වෙස්ට්මන්ට්ස් ගේන්නත් ඉන්වෙස්ට්මන්ට්ස් ගෙනියන්නත් ඩොලර්ස් ගේන්නත් ගෙනියන්නත් පොදු එකඟතාවයක් සහ විශ්වාසයක් අපනයන කරුවත් එක්ක ආණ්ඩුව හදා. දැන් අපේ මේ මිස්ට්‍රස්ට් එකකින්ද තමයි මේක බිඳ වැටුනේ. ඉතින් අපි දැනටමත් අපනයන කරුවොත් එක්ක සාකච්ඡා කරමින් ඉන්නේ. ඉතින් ඒ සමහර කර්මාන්තත් පිළිගන්නවා ඊට වැඩිය ඩොලර් ප්‍රමාණයක් මෙහෙට ගේන්න පුළුවන් කියලා. හැබැයි ගෙනාවම එයාට ඕන වුණාම මේක ගන්න බැරි නම් දැන් අද තියෙන තත්ත්වය බලන්නකො. අද තියෙන තත්ත්වේ ගෙනාවට පස්සේ දවස් 45ක් දවස් 45ක් රුපීස් වෙන. නිසා ආයෙ පර්චේස් කරන්න බෑ. පර්චේස් කරාදී එක්ස්චේන්ජ් රේට් එක වෙනස්. ලොකු එක්ස්චේන්ජ් ලොස් එකක් එනවා. ඊළඟට ඒගොල්ලෝගේ රෝ මටීරියල් ටික ගෙන්න ගන්න ලංකාවට ඇවිල්ලා ලංකාවේ රුපියල් LC එකකට ගෙවලා මං කියන්නේ ඒක ඉතාමත් කරදර. ඉතින් අන්නේ පහසුකම් ටික අපි සලසලා අන්නේ පහසුකම් ටික සලසලා තමයි නීතිමය පද්ධතියක් ඇතුළට ගේන්නනේ. හිර කරලා
ඒගොල්ලන්ටත් දැන් දඩ ගහලා ඒගොල්ලොත් හිර කරාට පස්සේ මේකේ දුවන්න කවුරුත් නැති වෙයි. ඒ නිසා අපි තියෙන සත්භාවයෙන් මේ වෙනස කරගන්න එකඟතාවයක් යටතේ පොදු අවබෝධයක් යටතේ හරි ලෝකේ ට්‍රාන්ස්ෆර් ප්‍රයිසිං වෙන ක්‍රියාමාර්ග ටික ලංකාවට ගෙනල්ලා ඊට පස්සේ ලෝකේ අපනයන කර්මාන්ත වලට තියෙන සහන සහ ලිබරලයිසේෂන් එක ලබා දීලා රටේ ඩොලර් ප්‍රමාණය ඉස්සරහට නග ගන්න තමයි අපේ වැඩ පිළිවෙල තියෙන්නේ. එම ප්‍රශ්නයට මුහුණ පොට්ටයක් චතුරංග මගේ ප්‍රශ්නාවලියේ තියෙන ප්‍රශ්නයක් මම එක හේතුවක් තමයි අපනයනකරුවන් අපනයනය සඳහා මුදල් ලංකාවට අඩු වෙන ප්‍රධාන හේතුවක් තමයි බදු ප්‍රතිපත්තිය. මොකද පහුගිය රජය 14% තිබ්බ බදු අනුපාතය 30% කරනවා අපනයන ආදායම සඳහා. ඒ සමග ගොඩක් IT companies සහ ගොඩක් අපනයන බිස්නස් ලංකාවෙන් එළියට යනවා. බංග්ලාදේශ, වියට්නාම් වගේ ආසියාතික රටවල් වලට යනවා. ඒ සම්බන්ධයෙන් ඔබගේ රජයේ ප්‍රතිපත්තිය කොහොමද? ඔබ සූදානම්ද බදු අනුපාත අඩු කරන්න අපනයන ආදායම සඳහා? දැන් ඇත්තටම ගත්තොත් අපිට අපනයන ප්‍රමුණක ආර්ථිකයක් හදන්න ඕන නම් ඉන්පුට් රෝ මටීරියල් එකේ බදු ටික අයින් කරලා දෙන්න. ඊට පස්සේ කැපිටල් ඉන්වෙස්ට්මන්ට් වලට allowance එකක් දෙන්න. ටෙක්නොලොජිකල් ඉන්වෙස්ට්මන්ට් කරනවා නම් ඒකට කැපිටල් allowance එකක් දෙන්න. මෙහෙම ගත්තොත් ඒ බදු සහන හරහා තමයි ආර්ථිකය ප්‍රසාරණය. අපි ඉගෙන ගන්නවානේ ප්‍රසාරාත්මක ආර්ථික ප්‍රතිපත්ති සංකෝචනාත්මක. දැන් පහුගිය අවුරුදු දෙකේ තිබ්බේ කන්ට්‍රැක්ෂන්. පහුගිය අවුරුදු දෙකේ කන්ට්‍රැක්ෂන් කොන්සොලිඩේෂන් යන. එතකොට ඒකෙදී පහුගිය රජය කරේ බදු ලීක් වෙන තැන් වලින් එකතු කර ගන්නවට වඩා කොහෙද බදු ගන්න පුළුවන් හැමතැනටම ෆ්ලැට් ගැහුවා. මම දැක්කා එක බදු නිලධාරියෙක් මම දන්නේ මෙතන ඉන්නවද කියලා. බදු නිලධාරියෙක් කියනවා අපිට හම්බුණාලු ටාගට් එකක් IMF අපි ගත්තලු ඔක්කොම අයිටම් ටික උඩ ඉඳලා මෙහාට 18% වලින් වැඩි කරලා බැලුවලු කොච්චරක් එනවද කියලා අගට. ඒක තමයි සයන්ස් එක. ඒක තමයි සයන්ස් එක රනිල් වික්‍රමසිංහ පාවිච්චි කරපු. ඉතින් දැන් මේවා රිවර්ස් කරන්නත් අපිට රසංජ අපි අනිත් පැත්තෙන් බදු එකතු කරගන්න ප්‍රමාණයට තමයි මුලින්ම අත්‍යවශ්‍ය ආහාර ධර්ම වල බදු ටික අඩු කරගන්න. එතන බිලියන 60ක් විතර අපිට නැති වෙනවා. ඊට පස්සේ අපේ වෘත්තිකයෝ ටිකේ බේර ගන්නත් වෘත්තිකයන්ගේ කන්සම්ප්ෂන් එක වැඩි කරගන්න ඕනේ. මොකද SME සෙක්ටර් එක වැඩිලා තියෙන දැන් කන්සම්ප්ෂන් එක අඩු වෙනවා. එහෙනම් කන්සම්ප්ෂන් එක වැඩි කරගන්න නම් අර අර්ථනෝමතික ඉන්කම් ටැක්ස් එක වෙනස් කරගන්න. ඒකින්ද එතන threshold එක එතනත් බිලියන 60ක් විතර අපිට නැති වෙයි. දැන් මේ negotiation දෙක තමයි මේ වෙලාවේ. එතකොට විවිධ කර්මාන්ත වලට ආදායම් බදු සහ වක්‍ර බදු ගහපු නිසා ඒ කර්මාන්ත වැටිලා. දැන් මේ වෙනකොට gem and jewelry sector එක ඉවරයි. counter productive. local value added tax එකක් ගැහුවා. දැන් කර්මාන්තේ වැටුනහම ඒ කාලේ හම්බෙච්ච income tax එකවත් හම්බෙන්නේ නැහැ. කර්මාන්තේ මැඩගස්කර් වලටයි ඩුබායි වලටයි shift එක. 32% drop එකක් තියෙනවා. gem and jewelry exports. හරි ඉතින් මේ කරපු වැරද්ද හදාගන්න අපිට ටික කාලයක් යනවා. ඒක කොහොමද යන්නේ? අර බදු එකතු කිරීමේ වේගයට සමානව සාපේක්ෂව තමයි අපිට කර්මාන්ත වලට මේ සාහන ටික දෙන්න වෙන්නේ. අපේ ප්‍රතිපත්තිය තියෙන්නේ පුළුවන් තරම් එක්ස්පෝර්ට් ඉන්ඩස්ට්‍රි එකට අවශ්‍ය කරන බෙනිෆිට්ස් ටික දෙන්න. හැබැයි එතනට යන්න අපිට ටික කාලයක් යයි මේ තියෙන IMF thresholds ඇතුලේ අපි යන්න එකඟ වෙලා තියෙන හින්දා. තවත් ගැටලුවක් තිබේද ප්‍රේක්ෂකාගාරේ? හායි චතුරංග. හායි. කැම්පස් එකෙන් එළියට එනවත් එක්ක ඇත්තට සරලම දෙයකින් පටන් ගත්තොත් මේ කම්පනියක් ඉන්කෝපරේට් කරන එකේ නම් මාර අමාරුයි. හරි. ඒක යං බිස්නස්මන් කෙනෙක් විදිහට අර ෆුල් ටයිම් ජොබ් එකක් කරගෙන අපි අර ෂේප් එකේ අර බිස්නස් එකක් කරන තැනේ ඉඳන් දෙයක් ඉම්පෝට් කරගන්න එකේ නම් අපි හිතමු අපි දැන් ෆයිනෑන්ස් වල ආබිට්‍රාජ් ඔපචුනිටිස් ගැන කෝටි ඉගෙන ගන්නවා. එක්ක ආබිට්‍රාජ් ඔපචුනිටි එක ඒක හොයාගත්තු කෙනා එක්ස්ප්ලොයිට් කරන්න ඕනේ. එහෙම නැත්තම් ඒක නැති කරන්න ටැක්ස් එකක් ගන්න රජේ මොකක් කරේ අප්පයන්. ඒ දෙකටම නැහැ. මැද්දේ ඉන්න රේගුවේ වැඩ කරන අය හරි ඒ කස්ටම්ස් එකේ ඉන්න හරි ෆිනිෂ් කරලා දාන්න. එතකොට අර SOE ගැන එහෙම කතා කරපු ඉන්නවා මේ කියන්නේ. එතකොට මේකකින් ඇත්තටම අපි බ්‍රේක් ඒ අර ආබිට්‍රාජ් ඔපචුනිටි කාටවත් නැති වෙනා මොකද කෑලි 1000ක් ගේනවා නම් 900 අපි විකුණ ගන්නදී අර 1000න් කොස්ට් එක ගෙනිනවට අපි ගාව ඇත්තටම බට 900 තියෙනවා. So මේ වගේ like we have so many questions like this and issues and වාට ඡන්ද දාන එකෙන් I mean
how powerful you are to impact the decision-making body of this government. Maybe like හරිනිගේ දැන් අපි ගත්තාම දේශපාලන ජීවිතය ඒ කියන්නේ ජීවිතය අවුරුදු 5යි. But still she became the prime minister, right? And ඔයා අපි හිතමු ආන මිනිස්ටර් එකක් හම්බ වෙනවා. Yes, you can do anything because you have that decision making ability. Unless ඒ කියන්නේ එහෙම හම්බුනේ නැත්තම් how impactful you are to make the decisions. පළවෙනි එක බොහොම ස්තුතියි. මම හිතන්නේ මේ දැනට තියෙන සිස්ටම් එකේ අර්බුදය ගැන අපිට හොඳ අවබෝධයක් තියෙනවා. දැන් අපිට ඕනේ මේක වෙනස් කරගන්නනේ. ඒතර වෙනස් කරගන්න පරණ දේශපාලනයේදී තමයි ඇමතිතුමා වැදගත් වුනේ. මේ දේශපාලන ක්‍රමයේ ඇමතිතුමා වැදගත් නැහැ. ඇමතිතුමාට දැක්මක් තිබ්බම ඇති. හරි ඒ නිසා මම කියන්නේ මට ඩිසිෂන් මේකින් පවර් එකට වඩා අපේ ස්ට්‍රක්චර් එකට ඩිසිෂන් මේකින් පවර් එකක් තියෙනවා. අපේ එන්ටයර් process එක තමයි නැත්තම් කෙලිය යුතු දේ තමයි අපේ ප්‍රතිපත්ති ප්‍රකාශයේ තියෙන්නේ. ඒතර කවුරු ඇමතිතුමා වුණත් කරන්න වෙන්නේ කළ යුත්තේ ඔන්න ඔය නිවැරදි කිරීම ටික. ඉතින් ඒ නිසා ඒකෙදි අපේ අර පරණ දේශපාලනය තමයි මේ ඇමතියා කරන එකක් නැහැ. එහෙම කියලා අර්බුදයක් තිබ්බේ. අපේ කොහොමත් collective decision making එකක් තියෙන්නේ. කවුරු ඇමති වුණත් කරන්න execute කරන්න තියෙන්නේ එක plan එක. ඒ වගේම තමයි හැම ඇමතිටම advisory body එකක් හම්බ වෙනවා. ඒතර මට ඒ වගේ වගකීමක් නොලැබුණා එහෙම හම්බෙන ඇමති කෙනෙක්ගේ advisor කෙනෙක් විදිහට මට ඉන්න පුළුවන්. මොකද අපි මේ දේශපාලන ව්‍යාපාරය හැදුවෙම ඒ වගේ. මොකද role එකට වඩා process එක. role එකට වඩා outcome එක විශ්වාස කරලා. ඉතින් ඒ නිසා මට දෙන්න තියෙන පිළිතුර තමයි මට ඡන්දෙ දුන්නා කියලා ලොකු වෙනසක් වෙන්නේ නැහැ. මාලිමාවට ඡන්දෙ දුන්නොත් මේ වැඩ ටික අපි කොහොමද කරලා දෙනවා. මොකද අපි පාටි එකේ එක්ස්කෝ එකේ ඉන්න කට්ටිය. ඉතින් ඒ නිසා මොකද මේ වෙනස කරන්නම තමයි මේ දේශපාලන ව්‍යාපාරය හැදුවේ. ඉතින් මට වගකීමක් හම්බුණොත් ඒක පෞද්ගලික මැදිහත් වීමක් සහ වේගයක් සහ දැක්මක් තියෙයි. එහෙම නැති වුණත් ඒ හම්බෙන කවුරු වුණත් වගකීම අපි රාජ්‍යාන්ත්‍රණයේ තියෙන නැත්නම් ඒ අපේ දේශපාලන ව්‍යාපාරයේ තියෙන වගකීම අනුර සහෝදරයාගෙන් ඉඳලා පහළට ලැබෙනවා. ඉතින් ඒ ක්‍රියාවලිය වෙනවද නැද්ද කියන එක ජනතාවට බලන්නත් පුළුවන්. අපි පක්ෂයක් විදිහට සාමූහිකව වග කියනවා. ඉතින් මම හිතන්නේ පරණ දේශපාලනේ ඉවර නිසා ඒ ඩවුට් එක තියාගන්න එපා කියන ඉල්ලීම තමයි මම කියන්නේ. සහ අපි ඒ ඇන්ගල් එකෙනුත් NPP එක දිහා බලන්න එපා. Everybody is capable of doing governance and guidance. දැන් ලංකාවේ මට පුංචි දෙයක් ඇත් කරන්න. දැන් ලංකාවේ නෙමෙයි මේ අපි ඉස්සරහට යන දේශපාලනේ කවුද කරන්න ඕනේ හරිනවද? රාජ්‍යාන්ත්‍රණය. අපේ එන්ටයර් ජොබ් එක තියෙන්නේ රාජ්‍යාන්ත්‍රණය ශක්තිමත් කරන. එහෙම නැතුව දේශපාලඥයා ශක්තිමත් කිරීමෙන් ආයෙත් මේක කවදා හරි කඩන් වැටෙනවා. නේද? ඒතර මම අයින් වුණාම කඩන් වැටෙනවා. ඒක වැඩක් නැහැ. ඒ නිසා අපි දැන් මේ උත්සාහ කරන්නේම ටෙක්නොලොජි ගෙනල්ලා හරි රාජ්‍ය නිලධාරීන් පත් කරලා ඒ රාජ්‍ය නිලධාරීන් හරියට ක්‍රියාත්මක වෙනවා කියලා බලලා ඕගොල්ලෝගේ ෆීඩ්බැක් දෙන්න පුළුවන් ඩිජිටල් ලූප් එකක් හදලා අන්න ඒකට තමයි පොලිටිෂියන් මැදිහත් වෙන්නේ ඒක නිවැරදි. ඒතර ඒ සිස්ටම් එක හදුනාට පස්සේ ඉස්සරහට ලංකාවේ හැදෙන්නේ policies හදන politicians ලයි රට දුවන රාජ්‍යාන්ත්‍ර. ඉන්දියාවෙත් ඕක තියෙන, සිංගප්පූරුවෙත් ඕක තියෙන. අපිට එතන තමයි යන්න ඕනේ. Just to add on one point on what he gentleman asked. So I would like to understand, you are a member of the NPP Economic Council. So what is the role of the NPP Economic Council in preparing all these policies? So NPP Economic Council is a team of people who kind of looked at where Sri Lanka is, where it needs to go, what kind of strategies it needs to build. So we've created economic policies for the last, 1 year, 1.5 years, how Sri Lanka should proceed. That's what been declared in the manifesto. But when it comes to national policies, it's going to be more teams and more people are going to join hands. So there's the bureaucracy, which is not part of NPP. So we can only give the vision as NPP economic policy, guidance to the bureaucracy to create policy. So central bank will create the monetary policy and the monetary policy especially to how to run the country. On the fiscal side, the government will do that and the national planning unit and the treasury department will do that. The role of the economic council is to guide and give the political vision to it. But how it's going to be done is through the government structures or the departments that is there.
I hope that clarifies the answer. Any more questions from the audience? Please feel free to raise any question. අහන්න කැමති ප්‍රශ්නයක් මම ඇත්තටම කියනවා මම ෆයිනෑන්ස් බෑග්ග්‍රවුන්ඩ් එකේ නෙමෙයි මම ජපුරේ චතුරංගයලා බැච් එකේ පහළ බැච් එකේ. ඉතින් මේ අවුරුදු දෙකක් කොමන් ප්‍රෝග්‍රෑම් එකේ ඉඳලා ඊට පස්සේ මාකටිං ගියා. මම මල්ටිනේෂනල් කම්පැනි එක ලංකාවේ බ්‍රෑන්ඩින් එකේ හෙඩ් විදියට වැඩ කරනවා ලංකාවේ මොල් අයිලන්ඩ් හෙඩ් විදියට කම්පැනි කියන්නේ. නමුත් මට දැනගන්න ඕන අපි මොනවා කරත් අපි කියමු අපි කර්මාන්ත ශාස්ත්‍රයෙන් අපි හදන්නේ ප්‍රොඩක්ට් එකක්. ප්‍රොඩක්ට් සපෝට් එකක් දෙනවා. අපි කියමු සංවර්ධන බැංකුවක් අරගෙන අපි ප්‍රොඩක්ට් එකක් තමයි හදන්නේ. ඇග්‍රිකල්චර් සෙක්ටර්, ඉන්ඩස්ට්‍රියල් සෙක්ටර්, සර්විස් සෙක්ටර් මේ හැම එකෙම අපි බිහි කරන්නේ ප්‍රොඩක්ට් එකක්. බල ලෝකයේ දැන් අපි ප්‍රොඩක්ට් එකක් හදලා වැඩක් නැහැ. අපි හදන්න ඕනේ බ්‍රෑන්ඩ් එකක්. බ්‍රෑන්ඩ් එකක් හදන්න ඕනේ. ඒ බ්‍රෑන්ඩ් එකක් හදන්න යනකොට මට හිතෙනවා දැන් ওই තානාපති කාර්යාලවල ඉඳපු ඔලොමොට්ටල බూరు සෙට් එක දාගෙන මේක කරන්න බෑ. එහෙනම් මේ මිනිස්සු කරේ බිස්නස් නම් මේ හදන ප්‍රොඩක්ට් ටික මාකට් කරන්න මොන හරි බ්‍රෑන්ඩින් ටීම් එකක්. ඒ කියන්නේ මාකටිං ෆිලොසොෆි එකක් කියන්නේ. ඒ කියන්නේ වරායට නැව ඇවිල්ලා තෙල් ගහනකම් බලන් ඉන්න බ්‍රෑන්ඩ් එකක් නෙමෙයි. වරාය නැව ළඟට යන්න ඕනේ. ඒ වගේ ප්‍රොඩක්ට් එක ජාත්‍යන්තර වෙළඳපොළට යවන්න පුළුවන් ටීම් එකකුත්. ඒ කියන්නේ මම ඇඩිෂන් එකක් මේ කරන්නේ. යෝජනාව ෂුවර් අපිට හිතනවා වැඩක් කරයි කියලා. මොකද ජනාධිපතිවරන්ට ඡන්දය දුන්න නිසානේ දෙවෙනි අවස්ථාවේ මෙතෙන්ට එන්නේ. දැන් මෙතන ඇටෙන්ෂන් එක ඉවරයි. දැන් මේ ඉන්ට්‍රෙස්ට් එක. attention, interest, desire, action, satisfaction. මේ ඉන්නේ අපි ප්‍රශ්න අහනවා දැන්. කොහොමද මේ කියන්නේ කියලා. ඩවුට් එකක් නෑ ඔයාලා වැඩි කරයි. එතකොට ඒ හදන ප්‍රොඩක්ට් එක මාකට් කරන්න. තානාපති කාර්යාලය හරහා අපිට තියෙන පළවෙනිම තැන තමයි අපේ මිනිහ ගිහිල්ලා වැටෙන තානාපති කාර්යාලයට. එතෙනින් එහාට මේ ප්‍රොඩක්ට් එක බ්‍රෑන්ඩ් එකක් විදියට යවන්න. අපි Toyota හදනවා, Samsung හදනවා, Apple හදනවා. ඒ කියන්නේ අපිට පුළුවන් ද ශ්‍රී ලංකීය බ්‍රෑන්ඩ් එකක්. ඒක හදන තැනට ඒ හදන ප්‍රොඩක්ට් එක මාකට් කරන්න ප්‍රතිපත්තිය මම හිතන්නේ හදන්න ඔබතුමාලගේ සැලසුමක් ඇති. මොකද මම මාකටිං ඉගෙන ගිරු මිනිහෙක් නිසා අපි බලන්නේ කොහොමද බ්‍රෑන්ඩ් එකක් කරන්නේ. නිකන් සබන් එකක් හදලා වැඩක් නැහැ. අපි හදනවා බ්‍රෑන්ඩ් එකක්. අපි නිකන් පොල් ගෙඩියක් විකුණලා වැඩක් නැහැ. කොකනට් බ්‍රෑන්ඩ් එකක් තියෙනවා. ඔයිල් එකක් නම් ඔයිල් බ්‍රෑන්ඩ් එකක් තියෙනවා. ඕනනේ. රබර් වලින් හදන බ්‍රෑන්ඩ් එකක්. අන්න මම හිතන්නේ අඩුම ගානේ ඔය තානාධිපති කාර්යාලවල නිකන් බුදියගෙන ඉන්න මිනිස්සු ටික යවන්න ඕන අර සේල්ස් රෙප්ලා වගේ බ්‍රෑන්ඩ් එක මාකට් කරන්න. මොකද ජාත්‍යන්තර අපි පිටරට වලට ගියාට පස්සේ ඕන තරම් එක්සිබිෂන් තියෙනවා. ওই එක්සිබිෂන් වලට ගිහිල්ලා අඩුම ගානේ ලංකාවේ ස්ටෝල් එකක් දාලා බඩු ටික විකුණන විදිය කියලා දෙන්න ඕන. අපේ නම ගෙනියන විදිය. එහෙම නැත්නම් අපි මොන ඩෙවලොප්මන්ට් බැංක් එක දැම්මත් මොන ක්‍රමවේදයන් අරගෙන ලංකාවේ මිනිස්සුන්ගේ බඩු ටික හදාගත්තත් අර කෙසල් කන අපි දැකලා තියෙනවා කඩේක එල්ලලා තියෙනවා. හැබැයි යට ඇවරි ටික මොකද වෙන්නේ? කුණු වල වැටෙනවා. මොකද හේතුව අපි ලීන් මැනේජ්මන්ට් එක දන්නේ නැහැ. අපිට අපි කෙසල් කන විකුණ ගන්න දන්නේ නැහැ. ආප්ප ටිකක් සෙට් කරලා මේක විකුණ ගන්නවා. අන්න ඒ වගේ හදන ප්‍රොඩක්ට් ටික ලංකාවේ ඉතුරු වෙයි බ්‍රෑන්ඩ් එකක් හැදුවේ නැති වුණා. මම හිතන්නේ සමතර අපිට පැහැදිලි ඔබේ ප්‍රශ්නය සහ ඔබේ යෝජනාවට බොහොම ස්තුතියි. චතුරංග ඔබට මට ඒකට අදහසක් දෙන්න පුළුවන්. අපි මැනිෆෙස්ටෝ එකේ සහ විශේෂයෙන්ම අනුර සහෝදරයාගේ කතාවලත් අපි පැහැදිලිව කිව්වේ අපේ දැනට තියෙන ප්‍රොඩක්ට් එක අලුත් මාකට්ස් වලට ගෙන. ඒතර මාකට් ඩෙවලොප්මන්ට් කරන්න පුළුවන් ටීම් එකක් ඕනේ. ඒතර ඒ ටීම් එක වැඩ කරන්න ඕනේ මේ ප්‍රොඩක්ට් එකේ බ්‍රෑන්ඩ් එකත් එක්ක. දැන් අපි ගමුකෝ දම්රෝ. එයා තනියම ගියපු එකක් තියෙනවා. නමුත් තව බ්‍රෑන්ඩ්ස් තියෙනවා අපිට ඉන්දියාවට අරන් යන්න පුළුවන් already established. එහෙම නැත්නම් joint venture එකක් කරා නේ. දැන් අපි මම හිටපු ආයතනයේ බ්‍රෑන්ඩ් එක අමන්තේ බ්‍රෑන්ඩ් එක ඉන්දියාවට ගියේ Reliance එක්ක. හරි. ඒතකොට ඒ වගේ ගත්තොත් දැනට තියෙන ප්‍රොඩක්ට්ස් ටිකක් තියෙනවා මාකට් එකට අරන් යන්න. ඊළඟට තව එකක් තියෙනවා අලුත් ප්‍රොඩක්ට්ස්. අපි කොහොමද කොහේ හරි මාකට් එකක පොසිෂන් කරන්නේ. new entry එකක්. ඒතර මේකට එක පැත්තකින් රාජ්‍යාන්ත්‍රණයේ ඒ ක්‍රියාවලිය කරන ටීම් එක ශක්තිමත් කරන්න ඕනේ වගේම අනෙක් පැත්තෙන් අපේ ව්‍යාපාරිකයටත් අපි පොඩි තල්ලුවක් දෙන්න ඕනේ. ඔයත් දැන් මේක ග්ලෝබලි හිතන්න ඕනේ. ලංකාවේ සබන් කෑල්ල විකුණලා හරි ලංකාවේ මොනවා හරි විකුණලා හරි මිලියන 22කට විකුණලා හරියන්නේ නැහැ. You should think beyond Sri Lanka. IT product එකක් අද ඒක එක පැත්තක් product එක. අනික දැන් අපේ තියෙන ඉන්ඩස්ට්‍රි ටික බ්‍රෑන්ඩ් කරගෙනත් නැහැ. අපේ ටී එක සිලෝන් ටී එක ඉවරයි. හරිද? දැන් ඒකේ තාමත් අභාග්‍ය සම්පන්න තැනක තමයි සිලෝන් ටී බ්‍රෑන්ඩ් එක තියෙන්නේ. ඒක අයිති බෝඩ් එකට. හරිද? ඔබතුමා දන්නවා ඇති මාකටිං වල ඉන්නවා නම් මොකක්ද ඒකට වෙලා තියෙන්නේ. ඊට පස්සේ ලංකාවේ අපරල් බ්‍රෑන්ඩ් එකත් ලෝ කොස්ට් එකක ඉඳලා බොහොම අමාරුවෙන් හයි ක්වොලිටි කස්ටමර් මේකක් කරන සප්ලයි. ඒතර IT පැත්තෙන් ගත්තත් අපි ඉන්නේ අවුට්සෝසින් කියන බ්‍රෑන්ඩ් එක. අපි වැලියු වෙඩින් කියන බ්‍රෑන්ඩ් එකක් හදාගන්න. ටුවරිසම් වල ඩෙස්ටිනේෂන් මාකටිං කරලා නැහැ පහුගිය අවුරුදු 15ට. පහුගිය අවුරුදු 15ට බ්‍රෑන්ඩ් 4ක් තියෙනවා. සෝ ශ්‍රී ලංකා තියෙනවා, ස්මෝල් මිරකල් තියෙනවා,
දැන් මේ ඊයේ පෙරේදා හරින් ගහපු එක තමයි you will come back for more. ඉන්ඩස්ට්‍රි එකේ කවුරුත් දන්නේ නැහැ බ්‍රෑන්ඩ් එකක් තියෙනවා කියලා. එහෙම පැත්තෙන් ගත්තොත් බ්‍රෑන්ඩින් ඇන්ඩ් මාකටිං පැත්තේ නේෂන් එකක් විදිහට සමහර ඉන්ඩස්ට්‍රීස් බ්‍රෑන්ඩ් කරන්නේ. ඒක ඇතුලේ තමයි සමහරවිට අපිට සබ් ප්‍රොඩක්ට්ස් ඒ කියන්නේ ඒක ඇතුලේ ක්ලස්ටර් එක ඇතුලේ ප්‍රොඩක්ට්ස් හදලා. ඉතින් ටුවරිසම් ඉන්ඩස්ට්‍රි එකෙත් ලොකු ગેප් එකක් තියෙනවා බ්‍රෑන්ඩින් මාකටිං. ප්‍රොඩක්ට්ස් පැත්තෙන් ගත්තත් ඔයා කියූප එක හරි ඒ ස්කිල් එක තියෙන මාකටිං ටීම් එකක්. බිස්නස් ප්‍රොමෝෂන් ස්කිල් එක තියෙන ටීම් එකක් තමයි අපි අප්‍රිකාවට යවන්න වෙන්නේ. ඉතින් ජානදපතිතුමා කිව්වා අලුත් තානාපති කාර්යාලයත් අරිනවා අප්‍රිකාවේ කියලා. ඒ හරි ටීම් එක යවලා ඒගොල්ලන්ට ටාගට්ස් දෙන්න ඕනේ. මෙහි තියෙන ප්‍රොඩක්ට්ස් ටික ගෙනියන්න. එහෙම නැත්නම් එහෙ ඔපචුනිටි එක තෝරගෙන මෙහි ඉන්න කම්පැනිස් වලට කියන මේ වගේ ප්‍රොඩක්ට් එකක් ක්‍රියේට් කරන්න. ඒ දේ ඉස්සරහට වෙයි අනිවාර්යයෙන්. One more question on the industries, on the FDIs. So I would like to understand what would be your government plans to attract more FDIs, especially in terms of the technology transfer for the development of the industries. And also I understand there are some thoughts that say that IMF has restricted the government in giving tax benefits like tax exemption for the foreign investors. So what would be your policy in attracting FDIs, and how you would like to, I mean, what kind of benefits that you can give it to the foreign investors who will bring the capital and the technology? Yeah, so we are very open to bring FDIs for capital needs, technological needs, and the market expansion needs. Those are the three things that why you would need FDIs. But why FDIs did not come to Sri Lanka even with tax benefits is mainly due to the policy inconsistency. Our policy inconsistency is so such. Investors are afraid to come to this country because the government keep changing a particular industry policy. And the other piece is the bureaucracy. So average time to establish a factory in Sri Lanka from BOI to start of operation is 2 years or more. So that was the main hindrance for FDIs. And thirdly, during this process, you have to sometimes give equity to politicians, right? Not only initial 30% or 10%, they have asked equity. So we met lot of investors already because Sri Lanka has enormous potential in tourism, potential in agriculture transformation, potential in the IT sector, and some of these investors are not always looking for tax benefits. Of course, we need to provide tax benefits for certain focus industries that we will have to negotiate with the IMF, how we'll go about it. But apart from that, we are more focusing on having a very strong national plan, declaring what are the type of investments we need, and providing with that the extra support for FDIs to establish in a fast manner. Because Sri Lankan tourism and IT already can create lot of profits and lot of opportunity or lot of return for FDIs, and that is where we would start, because there's a huge lineup of investments already stuck because of the bureaucracy, because none of our departments work together. The Department of Land and Irrigation and the Security and the Finance, and then you have the Sanskritika Amatyansya, none of them talk to each other. So after 14, the entire cabinet will sit together and ensure that particular investment is done and supported. So that is the first piece that we would try to do. But if it's not coming, we have to think otherwise. That's a good point you brought up on the institutionalization. What's your view on the BOI and the EDB and other rest of the government institutions who are facilitating exports and foreign direct investment? As you said, there has been a lot of departments who don't talk to each other, and we have experienced a lot of issues because of that. So how you see how do you change this institution to help the policies that you would like to implement on this? Yeah, so basically it's a disconnected institutional system because it's a disconnected ministries. We have 40 odd ministries which has no science. So from this 14, we will have 25 scientifically allocated ministries. So if it's agriculture, it will be agriculture, land, irrigation, and few others coming into one.
So similarly the industries. Now if we really look at the industrial development is tasked to industry development. Then in that there is a subcategory for exports, right? And then for both, for you to bring investments, you have a support arm called BOI. Now today, the investments are nobody's baby. Nobody takes care of them and nobody has the power to support them. And especially, the finance ministry is not part of Ministry of Industry. So they are not talking to each other. So the structure will be looked at and planned. And the role of the BOI, we think the current purpose of BOI is good. It's just that it didn't implement, it didn't work properly because there was so much of red tape, and after processing it didn't go smoothly because you have to go to the urban council, to the land registry, to all those things after BOI. So I think the BOI investments as an attraction point, it will be there, but from there onwards Ministry of Industries will have to take care of everything else and IDB has to step in. And if it's export oriented organization, there will be additional support from EDB. So these three institutions will work together going forward. Thank you for clarification. And the next question is a little bit controversial topic. Okay. So before we close it, අවසාන ප්‍රශ්නය මේ සන්ධ්‍යාවේ ඔබ නියෝජනය කරන්නේ කොළඹ දිස්ත්‍රික්කයේ ඔබ ඉදිරිපත් වෙන්නේ කෝට්ටේ ආසනයේ. කෝට්ටේ ආසනයේ ජනතාව වෙනුවෙන් ඔබගේ ප්ලෑන් එක මොකක්ද? කෝට්ටේ තමයි ලේසි මහත. කෝට්ටේ පොඩිනේ. කෝට්ටේ වර්ග ප්‍රමාණයත් පොඩි, ජනතාවත් පොඩි. හැබැයි කෝට්ටේ තමයි සංකීර්ණම ඡන්ද කොට්ටාස. අපිට මිලියනර්ස් බිලියනර්ස්ලාත් ඉන්නවා. එක පැත්තකට ගියාම 130ක ජීවත් වීමේ අයිතිය අහිමි කරපු ජන ප්‍රජාවකුත් තියෙනවා. ඒතර මේ සංකීර්ණත්වය ඇතුලේ poverty කියන එක තමයි පළවෙනි ප්‍රශ්නේ අපිට තියෙන්නේ. poverty එකත් එක්ක බැඳිච්ච දැනට තියෙන ප්‍රධාන ප්‍රශ්න තමයි drugs issue. ඒතර මට මැදිහත් වීමක් කරන්න පුළුවන් නම් මම මේ මැදිහත් වීම මුලින් කරන්නේ drugs issue එකට කොහොමද අපේ රජයේ සහාය ගන්නේ සහ පුනරුත්ථාපන ක්‍රියාවලිය අපි කොහොමද ඉක්මනට කරන්නේ කියලා. ඊළඟ දෙවෙනි ප්‍රශ්නේ තියෙන්නේ ප්‍රාථමික අධ්‍යාපනයේ ප්‍රාථමික සෞඛ්‍ය. ඒ දෙක නගර සභාවෙන් බලලම නැහැ. ඒ අවශ්‍ය කරන පහසුකම් ටික සමාජයක් විදිහට ආයතනික වශයෙන් උත් විසඳලා නැහැ. ඒ දෙක තියෙනවා. තුන්වෙනි කාරණේ අපිට ලොකුවටම තියෙන්නේ නිවාස ප්‍රශ්න. ඒ නිවාස ප්‍රශ්න ටික සංකීර්ණයි. ඒකට ටික කාලයක් යයි ඒකට විසඳුම් හොයන්න. මොකද ඒකට ඉඩ කඩම් මදි සහ ඉන්න තැන්වල ගොඩාක් සංකීර්ණතා තියෙනවා. මිනිස්සුත් වෙනස් වෙන්න කැමති නැති ජන ප්‍රජාවක්. එතනින් යන්න කැමති නැති අය සමහර ඉන්න සමහරු කියනවා යන්න කැමතියි කියලා. ඉතින් ඒකට අවශ්‍ය කරන ඕල්ටර්නේටිව් accommodation අපිට ඒ ප්‍රදේශයෙන්ම හොයාගන්නත් අවස්ථාවක් තියෙනවා. හැබැයි හරිනම් කරන්න ඕනේ ප්‍රදේශයෙන්ම තමයි ඒ ජනතාවට දෙන්න ඕනේ. ඉතින් මේ ප්‍රශ්න සංකීර්ණ ප්‍රශ්නයක් විදිහට තියෙනවා. ඒකට කෝට්ටේ විසඳන්න බෑ. ඒක ජාතික සැලැස්මක් ඕනේ. හතරවෙනි කාරණේ තියෙන පරිසර බඳ. දැන්ට මේ වෙනකොට මේ යන විදිහට ගියොත් එහෙම කෝට්ටේ අපේ දැන් තියෙන මේ ජෛව විවිධත්වය සහ පරිසර පද්ධතිය විනාශ වෙමින් යනවා මේ unplanned urbanization නිසා. ඉතින් කොළඹම යට වේ තව ටික දවසක් යනවා. ඉතින් ඒ නිසා එතනට ලොකු બ્લોක් එකක් දාලා පරිසර පද්ධතිය ආරක්ෂා කර ගැනීම අවස්ථාවක් තියෙනවා කෝට්ටේ. ඉතින් ඔය ටික තියෙනවා. ඉතින් ඒ වගේම මේ පාරේ බස් එකක් නවත්තලා තියෙන මිනිස්සු හරි අරමුදේක ට්‍රාන්ස්පෝර්ටේෂන් ඉෂුව එකක් තියෙනවා. විසඳගත්තේ නැති කවුරුත් උනන්දුවක් දක්වපු නැති. ඉතින් මට මැදිහත් වීමක් කරන්න පුළුවන් වුණොත් මම ඒවට මැදිහත් වෙනවා කෝට්ටේ නගරයට. හොඳයි. සියලාගෙන් සහ අපච්චිලාගෙන් දියවන්නාවේ බලය අපේ පරම්පරාවට පුනරාගමනය වෙන අපේ කාර්ය තීරණාත්මක මැතිවරණය තමයි නොවැම්බර් 14 වෙනිදා පැවැත්වෙන්නේ. එම මැතිවරණයේදී මම හිතන්නේ ගොඩාක් අලුත් මූණු පාර්ලිමේන්තුවට යවයි. ඒ අලුත් මූණු අතර අපි පත් කරගත යුත්තේ හැකියාවක් හා දක්ෂතා ඇති තරුණ නායකත්වයක්. ඉතින් ව්‍යාපාර කළමනාකරණයේ සහ තොරතුරු තාක්ෂණ ශාස්ත්‍රයේ වසර 15කට වඩා වැඩි අත්දැකීම් ඇති විශේෂ වේදී මූල්‍ය විශේෂ උපාධිධාරී ජපුර සහෝදරත්වයේ අපේ නියෝජනය චතුරංග බේසින සොහොයුරා රට හදන්න දියවන්නාවට යැවිය යුතු නොවන්නේද? තීරණය ඔබ සතුයි. මතක තියාගන්න දිනය නොවැම්බර් 14 ලකුණ මාලිමාව අංකය 5. ජපුර
සහෝදරත්වයට බොහොම ස්තුතියි. ස්තුතියි.